පරිසමන්තතෝ තායති රක්ඛතීති පරිත්තං. පිරිත කියන්නේ හාත්පසින්ම අපට ආරක්ෂාව සලසන කාරණා. 2026 කියන්නේ ගාල්ල ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලයට ඉතාම සුවිශේෂී වර්ෂයක් වෙනවා. ඒ තමයි අපි විද්‍යාලය ආරම්භ කරලා මේ වර්ෂයට අවුරුදු 130ක් සපිරෙනවා. ඒ වගේම අපේ විද්‍යාලයේ බොහොම අඩුවක්ව පැවති ප්‍රධාන ශාලාව අභිනවයෙන් සකස් කරලා ඒ විවෘත කිරීමේ කටයුත්තක් මේ වර්ෂයටම යෙදුණා. ඒ වගේම අපේ විද්‍යාලයට අප්‍රමාණ සේවයක් සිදු කරපු විශ්‍රාමලත් විදුහල්පති තලාවේ ධර්මාරාම නායක හාමුදුරුවන් වහන්සේත් අපවත් වී වදාළා. ඒ වෙනුවෙන් උන්වහන්සේට පින් පැමිණවීමත් අපි මේ වර්ෂයටම යොදාගත්තා. ඉතින් මේ වගේ සුවිශේෂී කාරණා නිමිති කරගෙන අපි මේ වර්ෂය තුලදී ඉතාමත්ම සුවිශේෂී වටිනා පින්කමක් සංවිධානය කරගත්තා. 2026 ජනවාරි මස 30 වනදා රාත්‍රී සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනයක් පවත්වලා පසුදා උදෑසන සියක් නමක් උදෙසා සංඝසතු මහා දානමය පින්කමක් සිදු කිරීමටත් මේ වෙන විට සියලු කටයුතු සූදානම් කොට හමාරයි. ඉතින් මේ සියලු කටයුතු සිදුවීමේදී අප විද්‍යාලීය ඡායාරූප සංගමය සූදානම්ව සිටිනවා මේ සියලු පින්කම් කටයුතු සජීවීව විකාශනය කිරීම සඳහා. ඉතින් ඔබ හැම දෙනාටම ආරාධනා කර සිටිනවා වසර 15කට පසුව පමණ පැවැත්වෙන මේ උතුම් වූ සුවිශේෂී පින්කම සඳහා සහභාගි වන ලෙස. වසර 130ක් සපිරෙන අපේ විද්‍යාලය තව තවත් දිනෙන් දින දියුණුවට පත් වේවායි හදවතින්ම ප්‍රාර්ථනා කරමින් මම සමුගන්නවා. ඔබ හැම දෙනාටම තෙරුවන් සරණයි.